The German Shepherd, a black and tan. Her name is Kiko. She is now 2 years and 2 months. Pretty obedient actually. I recommend anyone to have a German Shepherd at home because it's a very good dog, intelligent dog. Okay, and I think that you are here today for the breed verifications, right? And the dogs who doesn't have the proper registration, proper documents, have the possibility now with the Kennel Association to go through the breed verifications and get some valuable documentation from them. What do you think about this process? It's really good because there are so many instances where people adopt dogs because their owners migrate, so many things like that. Then finally the dog is, we don't have any reference or from where the dog came, from which kennel. So best thing is when you adopt someone, like adopting anyone, any a child or anyone, you can actually get it registered. Then from then on, it's like almost like having a birth certificate. So you're happy with the process? Definitely yes, definitely yes. මිලිටරි ඩොග් සෙක්ෂන් එකට අපි හරි ආස වෙලා තිබ්බා. මගේ වයිෆ් ගේ choice එක තමයි අනිවාර්යෙන් ජර්මන් ෂෙපර්ඩ්. මොකද මම ලැබ්‍රඩෝර් කෙනෙක් තමයි මේන්ලි ආස වෙලා තිබ්බේ. නමුත් වයිෆ් ගේ choice එකට දීලා මම ඉතින් ජර්මන් ෂෙපර්ඩ්ලා අපි ගෙදර 3 දෙනෙක් ඉන්නවා. දැන්ට මේ තමයි මේල් එක කෙනා. නම චතුර ඉන්නේ පක් කියන බ්‍රීඩ් එක. සාමාන්‍ය මේගොල්ලෝ කලර්ස් දෙකක් තියෙනවා. මෙයා බ්ලැක් කලර් එකට අයිති. මෙයා ෆීමේල් කෙනෙක්. දැනට මෙයාට අවුරුදු 2යි මාස 2ක් වෙනවා වයස. ඔව් අද ඇවිල්ලා තියෙන්නේ බ්‍රීඩ් වෙරිෆිකේෂන්ස් වලටද එහෙම නැත්නම් තරඟයට සහභාගී වෙන්නද? මෙයාව තරඟයට සහභාගී කරන්න ආවේ. කීවෙනි වතාවට තරඟයට සහභාගී වෙන්නේ අද? පළවෙනි වතාව. කැනල් ඇසෝසියේෂන් එක පවත්වන මේ තරඟය ගැන වසරකට කීප වතාවක් මොකද හිතන්නේ? ඇතර හොඳ මේ අත්දැකීම. මොකද දැන් අපි ගත්තොත් ලංකාවේ ඉන්න බ්‍රීඩ් ගොඩක් අඩුයි අන්තික ගොඩක් විහිදිලා ඉන්නේ. ඉතින් ඔක්කොම ඒක රාශී වෙනවා එක දවසක මෙතනට. එතකොට අපිට අඳුර ගන්න පුළුවන් බ්‍රීඩර්ස්ලා කවුද මොනවද තියෙන බ්‍රීඩ් ඒ කියන්නේ ඔබ මොනවද තියෙන වර්ග අපිට ගන්න පුළුවන් කොහෙන්ද ඒ වගේ දේවල් ගැන ලොකු දෙයක් ගන්න පුළුවන් මෙතනින්. සමාදී මෙයා ශිට්සු එක් කෙනෙක්. මෙයාගේ වයස අවුරුද්දයි මාස 2ක් වෙනවා. චුට්ටක් වසයි. හැබැයි දැන් බය වෙලා ඉන්නේ. ගෙදර නම් දඟකාරයි. එයා සීස කරලා ඉන්නේ මේ එයාගේ කල එක චුට්ටක් අර බෙහෙත් එකට වෙනස් වෙලා. ශිට්සු බ්‍රීඩ් එක ගැන ඔයාට මෙච්චර කල් මේ ශිට්සු වර්ගයේ සතුන් හදලා මොන වගේ අත්දැකීමක්ද තියෙන්නේ? ශිට්සු වර්ගයට සාමාන්‍යයෙන් මොන වගේ ගතිගුණද පිළිහිట్లా තියෙන්නේ? ශිට්සු ඩොග්ස්ලා 5 දෙනෙක් ඉන්නවා අපි ගාව. 5 දෙනෙක් ඉන්නවා. මෙයා ඒගොල්ලන් හරිම ලව්ලි. ඒ කියන්නේ ඒගොල්ලන්ට ආදරේ ඕනේ. අපි දරුවෝ වගේ හදන්නේ. ඒ වගේම ඉතින් හරි ආසයි. ඒ කියන්නේ ළමයි වගේ හදන්නේ. අපි හුරුතලෙන් හදනවා. ලැබ්‍රඩෝ වර්ගයේ බල්ලෙක් මේ ඉන්නේ. මෙයාව අපි ගෙනාවේ ආනයනය කළේ සර්බියාවෙන්.
මෙයාට දැන් අවුරුද්දයි මාස 2ක් වෙනවා. ඇත්තටම ජනවාරි 12 තමයි 18ට තමයි මෙයාට හරියටම අවුරුද්ද සම්පූර්ණ වුණේ. මෙලනි තිරිමාන්න කියලා කිව්වහම මුළු ලංකාවෙම ජනප්‍රිය බ්‍රීඩ කෙනෙක්. ගොඩාක් මම හිතන්නේ වසර ගණනාවක් ලංකාවේ හොඳ බ්‍රීඩ කෙනෙක් හැටියට පැටව් හොඳ උසස් තත්ත්වයෙන් යුතු පැටව් මෙලදී ගන්න කවුරු හරි කෙනෙක් හොයනවා නම් මෙලනි තිරිමාන්න කියන්නේ බොහොම ජනප්‍රිය චරිතයක්. ඉතින් මෙලනි දැන් වසර ගණනාවක් තිස්සේ මේ සතුන් ආනයනය කරන්න පෙළඹුණා. මොකද්ද මේකට හේතුව? මට හැමතිස්සම හිතුණා ආනයනය කරපුවාම හොඳ බ්ලඩ් ලයින් එකක් අපිට ලැබෙනවා කියන එක. මම දිගටම සත්තු ආනයනය කරලා මෙහි ලංකාවේ ඉන්න කන්ට්‍රි බ්‍රීඩ් සත්තුන්ට තමයි ගොඩාක් වෙලාවට මේ අයව ක්‍රොස් කරන්නේ. ක්‍රොස් කරලා එන පැටව් ඇත්තටම හොඳ තත්ත්වයට එනවා. ඉතින් ඒක තමයි මගේ බලාපොරොත්තුව. Dog show in Water Sage. My heartiest congratulations to our Honorable FCI All-Breed International Judge Mr. Chakapran from Kennel Association of Thailand. He's a current General Manager, Judge Secretary of the Judging Training Committee, and Mr. Yuvaraj, Ring Steward, and Mr. Dinesh, System Analyst, Dog and Show from India, who has accepted and arrived to this event with unbound courtesy. I wish to thank all KSL committee members, breeders and exhibitors to accomplish our association mission and vision. I invite you all to enjoy this event and make this show memorable in your life. Thank you.
now I'm having the chance to talk with the judge today. He's an international judge. Can I have your name, please? Yes, my name is Chakapan. And you're from which country? I'm from Thailand, from Bangkok, Thailand. I guess this is your first visit to Sri Lanka. Sure, this is my first time here in Colombo. Yes, yeah. So, by seeing all these dogs today in this Kennel Association competition, what do you feel about the participants, the dogs, Yeah, you mean? comparing to the other countries? Yeah, about the dogs. But the dogs, some dog is good quality, but some dog is need more improvement. Yeah, but I think the number of dog show here is not much. I think it's different from my country. My country is around 2 shows a month, you know, and most of my handler is more profession. But here we talk about the dog, is the quality of dog. The dog from group 1 and group 2 is good quality. For example, German Shepherd, Doberman and Rottweiler. Yeah. I see. And but we have organized a fabulous event today by the president of Sri Lanka Kennel Association. What do you think about the event today? Yeah, wonderful. You know, I love the show, night show. First, because of the good temperature. You know, it's not too hot, it's not too cold. It's good for exhibitor, for dogs, and also for me. You know, and also the show ground, show venue. You can see the green grass, like a golf course. Excellent, the show ground, and also the all the exhibitors very polite and good participation. How do you like to wish all these Sri Lankan participants for the future achievements? You mean for the future? Yeah. If you mean the exhibitor or the handler, I think need more the handle the dog, the handling skill. Need more the skill, much yeah, and also the clothes, you know, and some technique. I think if you have more dog show, that they can learn from more, yeah, the number of dog show, and they can learn from the judge. If you invite the international judge, you can learn from them. Thank you so much. Kennel Association of Sri Lanka night dog show රාත්‍රී සංදර්ශන පවත්වන්නේ අපි ලෝකයේත් සමග ගැටිලා රටවල් 99ත් සමග ගැටිලා ඒ ඔක්කොම වලින් එක්ස්පීරියන්ස් අරන් තමයි අපි මේවා කරන්නේ. විශේෂ හේතුව කවුරුත් අපිට බනින්න එපා night dog shows තිබ්බා කියලා වෙලාව පොඩ්ඩක් පරක් වුණා කියලා. හේතුව අපි ගැන හිතලා නෙමෙයි මේ සංදර්ශන පවත්වන්නේ. අපි සුනක සංදර්ශනයක් කියන්නේ අපි පළමුවෙනියා අපේ ආදරණීය සුනකයා. ඉතින් මේ දවස්වල අපේ ලංකාවේ අපේ රටේ අපේ මව්බිමේ අපේ කාලගුණ තත්ත්වය ඉතාමත් අයහපත් තත්ත්වයෙන් තියෙන ඉතාමත් අධික රස්නයක් අපිට දවල් කාලේ සුනක සංදර්ශන පවත්වන්න බෑ. එහෙම දවල් කාලේ කාටවත් සුනක සංදර්ශනයක් පවත්වන්න තියනවා නම් ඒගොල්ලන්ට අත්දැකීම් මේ සම්බන්ධයෙන් නැති නිසා තමයි මේ වගේ දේවල් කරන්නේ. අපි අපේ සුහතලා වෙනුවෙන් විශිෂ්ට දෙයක් ඒගොල්ලෝනේ විශේෂ දෙයක් කරන්න ඕන හින්දා තමයි මේ රාත්‍රී සුනක සංදර්ශන පවත්වන්නේ. මම හිතනවා ඒක මගේ හැටියට සහ මගේ කමිටුව හැටියට අපි තාම සාර්ථක කරලා තියෙනවා කියලා. ඉතින් මම ඊටමත් ඕනෑකමින් ඉල්ලනවා අපිට බනින්න එපා මේ රාත්‍රී සුනක සංදර්ශන පැවැත්වුවා කියලා. මම හිතනවා ඒක සාර්ථකයි කියලා. ඉතින් අපි යනවා අද දවසේ 2020 වර්ෂයේ Kennel Association of Sri Lanka පවත්වනු ලබන 98 වන Independence and Navam Night අපි කෝල් කරලා තින්නේ Independence and Navam Night කියලා. නිදහසේ සහ නවම් කියන්නේ පෙබරවාරි මාසෙට කියන නම සිංහලෙන්
navam night. අපි ගිය අවුරුද්දේ තමයි මේක පටන් ගත්තේ මේ concept එක. ඉතින් අපි ඒකේ අවසාන භාගයට තමයි මේ යන්න හදන්නේ. අවසාන භාගනේ අවසානයේ තමයි යන්න හදන්නේ. ඉතින් මම කැමතියි මේ සියලුම දෙනා මම හිතනවා මේකේ වින්දනයක් ලැබුවා කියලා මේ සුන්දර සංදර්ශය දැකලා 2016 වර්ෂයේ වෙනකොට අපිට ලංකාවේ හිටියේ ජාත්‍යන්තර බ්‍රීඩ්ස් 344ක් තියෙනවා. අපිට බ්‍රීඩ්ස් 16ක් වගේ ප්‍රමාණයක් තමයි හිටියේ. මේ වෙනකොට 2020 වර්ෂයේ වෙනකොට අපිට බ්‍රීඩ්ස් 48ක් ඉන්න ලංකාවේ. මම හිතනවා ඔබ කවුරුත් මේක ගැන දන්නේ නැතුව ඇගෙද කියලා. බ්‍රීඩ්ස් 48ක් ඉන්නවා මේ වෙනකොට. ඉතින් මම අපේ උත්සාහය Kennel Association of Sri Lanka අපේ උත්සාහය 15% 15ක් FCA බ්‍රීඩ්ස් ලංකාවට ගේන්න. ඒක අපිට ලොකු ආඩම්බරයක්. අපි උත්සාහ කරනවා මේ අවසානයේ වෙනකොට අපි 14ක් දැන් ඉන්නවා. ඊටු එකක් සාර්ථක කරගන්න. ඉතින් මේ සංදර්ශනය බලන සියලුම දෙනාට මගේ ගෞරවාන්විත ස්තුතිය පුද කරනවා. මේ වගේම ඉතාමත් දර්ශනීය සංදර්ශනයකින් අපි නැවතත් ඉතාමත් කෙටි කාලයකින් බොහොමත් මාස 2ක් ඇතුළත 3ක් ඇතුළත වගේ කෙටි කාලයකින් රාත්‍රී සුනක සංදර්ශනයක් සමග හමු වෙමු කියලා මම කියන්න කැමතියි. Show and best SL Bond shows goes to number 21 GS Navam Pincher. අද දවසේ කෙනල් ඇසෝසියේෂන් එක මගේ සංවිධානය කරපු තරඟේ බෙස්ට් ඉන් ෂෝ මම හිතන්නේ මුළු තරඟාවලියේම ජයග්‍රහණය උනේ මේ ජර්මන් ෂෙපර්ඩ් වර්ගයේ සුනකයා අයිතිකරුවා මෙයා වෙන්න ඕන. ඔව් මම තමයි. නම මොකක්ද කියලා මට කියන්න? මම සමීර නිවර්තන. සමීර පොඩි විස්තරයක් කියමුකෝ මේ ජර්මන් ෂෙපර්ඩ් බල්ලා ගැන අපිට. මෙයාගේ නම වේගස්. මම ගෙදර ඉන්න හොඳම සුරතලා තමයි මෙයා. මේ මට දැනගන්න ලැබුණ මේ ජර්මන් ෂෙපර්ඩ් වර්ගයේ මේ සුනකයා පිටරටින් ආනයනය කරපු සතෙක් කියලා ගැන පොඩ්ඩක් විස්තර කියමු. ඔව්. මෙයාව සර්බියා වලින් ගෙන්නුවේ. ලංකාවට තාම මාස 2ක් වගේ කාලයක් තමයි තියෙන්නේ. මට දිනේෂ් එක්ක එකතුලා හොඳ ට්‍රේනින් එකක් කරගන්න පුළුවන් වුණා දවස ගානේ. මෙයාගේ ජයග්‍රහණට හේතුව ගොඩම දිනේෂ් කියලා කියන්නත් පුළුවන් මට. දිනේෂ් කියලා කියන්නේ ඇත්තටම ලංකාවේ ඉන්න අති දක්ෂ ඩොග් හැන්ඩ්ලර් කෙනෙක් කියන එක ඉතාම ජනප්‍රිය කාර්යයක්. දිනේෂ් අද දවසේ ඔයා හැන්ඩල් කරපු මේ ජර්මන් ෂෙපර්ඩ් වර්ගයේ සුනකයා මුළු තරගයේම ජයග්‍රාහකයා බවට පත් වෙන මොන වගේ හැඟීමක්ද දැනෙන්නේ? විශාල සතුටක් ඉතින් මොකද අපිට වැඩ කරන්න තිබ්බ කාලේ ඇත්තටම ගොඩක් අඩුයි. මේ දවස්වල රස්නෙත් වැඩි නිසා ඉතින් බොහොම අඩුවෙන් තමයි වැඩ කරේ. ඉතින් ගොඩක් සතුටුයි ඉතින් ලොකු ජයග්‍රහණයක්. පිටරටින් ගෙන ආපු සතෙක් මේ සතා ඔයාගේ අතට පත්ුනේ තරගෙට කොච්චර කාලයකට කලින්ද දිනේෂ්? ඇත්තටම මාසෙකට උඩදී තමයි මගේ ළඟට ආවේ ඇත්තටම. මෙයා එහෙත්
තරග ජයග්‍රහණය කරපු සුනකෙක් නිසා ඉතින් මට ඒක අමාරුවක් වුණේ නැහැ අත්‍තරම මේ වැඩේ කරන්න. තරගේ පුරාවටම සතුන් කිහිප දෙනෙක් බ්‍රීඩ් විශාල ප්‍රමාණයක් මං හිතන්නේ එකම බ්‍රීඩ් එක ටත් මම හිතන්නේ කිහිප වරක් දිනේෂ් මේ තරගකරුවන් රින් එක ඇතුළට අරගෙන ආවා. වෙහසක් දැනෙන්නේ නැද්ද මෙච්චර ලොකු කාර්යභාරයක් කරගත්තේ කොහොමද? වෙහසක් දැනෙනවා. නමුත් අපිට දවස් අවසානයේ ලැබෙන ප්‍රතිඵලයත් එක්ක ඒ සියලු දේ නැති වෙලා යනවා. ඉතින් එහෙම දෙයක් තමයි ඇත්තටම තියෙන්නේ දැන්. ආඩම්බරයක් දැනනවද අද ඔයා හැන්ඩල් කරපුවා ට්‍රේන් කරපු සුනකයා මුළු තරගාවලියේම පළවෙනි තැනට පත් වෙච්ච එක ගැන? විශාල ආඩම්බරයක්. බොහොමත් ස්තුතියි. මට කියන්න පුතා ඔයාගේ නම මොකක්ද? මම යහත් ෆර්නෑන්ඩෝ. යහත් අද දවසේ මේ කෙනල් ඇසෝසියේෂන් එක මගේ සංවිධානය කරපු මේ තරගාවලිය ඇතුලේ මම මේ බ්‍රීඩ් එක දැක්කේ එකම එක සතයි. මට කියන්න මේ බ්‍රීඩ් එක මොකක්ද? ඇයි මේ එක සතෙක් විතරක් අද දවසේ අපි මේ තරගෙදි දැක්කේ? ඔව් මේ ඉන්නේ ඇමරිකන් ස්ටෙෆර්ඩ්ෂයර් ටෙරියර්. මේ බ්‍රීඩ් එකෙන් ලංකාවේ ඉන්නේ දෙන්නයි. දෙන්නම ඉන්නේ මංගාව තමයි. මේ දෙන්න බ්‍රීඩ් කළා මිනිස්සුන්ට හොබි එකක් වශයෙන් නැති ගන්න තමයි දෙන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. අද දවසේ ඔයාට ඒ වගේම ලොකු ජයග්‍රහණයකුත් හම්බුණා. මොකක්ද හම්බෙච්ච ටයිටල් එක? මම මේ බල්ලත් එක්ක තර්ඩ් බෙස්ට් ඉන් ෂෝ ටයිටල් එක දිනාගත්තා. ඔව් ආඩම්බරකාර පියෙක් මෙතන ඉන්නවා. කෙනල් ඇසෝසියේෂන් එකේ ප්‍රෙසිඩන්ට්. එයාගේ පුතා තමයි මේ යහත්. විරාජ් මොන වගේ හැඟීමක්ද මෙච්චර පොඩි වයසකදී ඔයාගේ පුතා මේ වගේ ලොකු ජයග්‍රහණයක් අරගෙන අද ලබාගත් එක ගැන ඔයාට හිතෙන්නේ? අමාරු ප්‍රශ්නයක් ඇව්වේ. ඇත්තටම තාත්තා කෙනෙක් හැටියට මේ ආව ගමනේ මට අවශ්‍ය වුණේ රටට වැඩක් කරන්න පුළුවන් දරුවෝ. ඉතින් ඒක මගේ පුතාද කරලා මෙන්නවා. ඉතින් සතුටුයි. ඔව් ඉතින් යහත් ඉදිරියටත් මේ ශාස්ත්‍රයේ නියැලෙන්න බලාපොරොත්තු වෙනවද? මේ බ්‍රීඩ් එක ලංකාවේ ව්‍යාප්ත කරන්න වාගේ අදහසක් තියෙනවද? ඔව් අනිවාර්යෙන්ම මේ ශාස්ත්‍රයේ දිගටම තාත්තා හිටියා වගේ මාත් නියැලිලා මේ බ්‍රීඩ් එක තව බ්‍රීඩ් කළා මිනිස්සුන්ට පතුරවන්න තමයි මගේ අදහස තියෙන්නේ.